බ්‍රෙක්ෆාස්ට් එක හදලා තියෙන්නේ. ඉන්දියාවට තියෙනවා පරිප්පු තියෙනවා. ඊට පස්සේ සුපින් මම්බලෙන් තියෙනවා. මෙතන 9 බිස්කුට් දාලා තියෙන්නේ. දැන් වෙලාව හරියටම 12:05යි. අපි දෙන්න ඉන්නේ කොටුව ට්‍රේන් ස්ටේෂන් එක ඇතුලේ. අද අපි දෙන්න යන්න හදන්නේ ග්‍රෙගරි ලේක් එකට. එතනට යන්න නානුව ස්ටේෂන් එකෙන් බහින්න ඕනේ. අපි දෙන්න ටිකට් එක කලෙක්ට් කරගත්තා. ට්‍රේන් එකට තව ටික වෙලාවයි තියෙන්නේ. ට්‍රේන් එක 12:45ට යනවා. පිටේම තියෙන්නේ. දානම පිටේ මෙතරට තමයි මේක. පොරණ ටිකක් තියෙනවා. මම හිතන්නේ මේක ස්ටේෂන් එක හදනකොට ලැබෙන්න ඕනේ.
මෙතන තුන්වෙනි වේද ගාව. අර මැද තියෙන දෙවෙනි වේද ගාව, එහා පැත්තේ තියෙන්නේ පළවෙනි වේද ගාව. The train view. මේක තියෙන්නේ මේ නානුවේ ස්ටේෂන් එක. ස්ටේෂන් එක ගාම තියෙන්නේ. එන ඕන කෙනෙකුට ඩිරෙක්ට් කතා කරලා එන්න පුළුවන් නේ. එන්න පුළුවන්. මගේ through the booking.com එක තියෙනවා. මොන ප්‍රශ්නයක් නැහැ. ඔබතුමාලා ටෙලිමෙටරි එකට කතා කරලා එන්න පුළුවන්. පුළුවන් කන්ටැක්ට් නම්බර් එක කියන්නකෝ. 072 6131 954. හරි. හරි මාත් එක්ක ගොඩක් ස්තුතියි. අපේ කට්ටියත් ඊළඟට මේ දැන්ටම ඔයාලත් එන්න මෙතන හොඳම කස්ටමර් සර්විස් එකක් තියෙනවා. ඇවිල්ලා බලමු. මාරම ලස්සන ප්ලේස් එකක් මේ. නානුවේ ස්ටේෂන් එක තියෙන්නේ මේ පාරින් පිටපල්ලයට ඉන්න ඕනේ. ඊට බහලා මේ අන්නර හරිය තමයි නානුවේ ස්ටේෂන් එක තියෙන්නේ. අර මෙතන මෙතන බිල්ඩින් පල්ලෙට. මෙතන තියෙන්නේ මේ ලුණු වගාවක්. වට්ටම සැලුවත් දැනෙන්නේ මේ එහා පැත්තෙන් කන්නක් තියෙනවා අර
පාරකට ඒ වගේ ආවා. එඩින්බර්ග් ඔතියයි. අර හරියනම් පට්ටම ලස්සන view එකක් තියෙන්නේ. මේ පෙර ගහක් තියෙනවා. අවදෙවි මොකද්ද මම කියන්නේ? අර හරියට පොඩ්ඩක් වහින්න වගේ. වහිනවනේ. ඈතින් පොඩ්ඩක් අර ඒ කළු පාට කරලා තියෙන පැත්තට වහිනවා. අර පැත්තේ වෙනම වයිබ් එකක්, මේ පැත්තේ වෙනම වයිබ් එකක්. මේ පැත්තේ වෙනම. නැතන් ඩඟා කියලා අලි බෙර අර මේ අතන තියෙන ලුණු වගාවක් ලුණු වගාව පැතුළු ඒක හදාගත්තා. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති අර හරින් ඇස්ස පටන්ගෙන මෙහාට ටිකට ගෙනවා.
මේ තියෙන නානුවේ ට්‍රේන් ස්ටේෂන් එක. මෙතනට ඇවිල්ලා මෙතෙන් නගින්න ඕනේ අර අතන තියෙන නුවරඑළිය බස් එකකට. අපි යම් පල්ලෙහාට ඇවිල්ලා නුවරඑළිය බස් එකට නගින්න. නුවරඑළිය බස් එකට නැග්ගා ස්ටේෂන් එකටම ගිහලා නැග්ගේ නෑ. පාරේදී හම්බුණා බස් එකක්. බස් එකේ නැග්ගා. ඒ ගහ දන්නවා නම් කරු හරි මේ කමෙන්ට් එකක් දාන්න කමෙන්ට් සෙක්ෂන් එකේ මේ මොකක්ද ඒ ගහ කියලා. ඒ අපි දැන් යමු පිළිගන්න කට්ටිය ඉස්සරහට.
kunynya pada ingin aku tahu ingin tapi masih kan bilawa kottumi kok රස්නෙම කරනවා ඇගේ මේ සීතල යන්නත් එක්කම ඊළඟට අපි හිතාගෙන ඉන්නවා රාමෙන්යක් ගන්න. පාර්ට්නර්ට රාමෙන්යක් ගන්න ආසාවලු. ඉතින් ඊළඟට රාමෙන්යක්. වැඩක් නැහැ එහෙම කිව්වා. ඒකට ඉවරයි. විනාඩි 5යි. වික්ටෝරියා පාක් එකට දැම්මේ. බලන්න ඔය. දැන් වෙලාව 4:47යි. දැන් වෙලාව 4:49. මම හමාර වෙනකොට වික්ටෝරියා පාක් එකෙන් එළියට එන්න ඕනේ කියලා කිව්වා. අපේ මේ කලින් තව තමයි වික්ටෝරියා පාක් එකට හරි. ටිකට් එක කතන්දරේ මම කරලා කිව්වා. ලාවට මල්ලස්සක් වගේ වහිනවා. මාරම ලස්සන වීඩියෝ එකක් තියෙනවා. මාරම ලස්සන වයිබ් එකක් තියෙන මේ වෙලාවේ. අර ගස්සෙම මේ අර ගස්සෙම අමුතුම ගස් හරිය. තව මම එනකොට ගහක් දැක්කා. ඒ ගහේ කොළ නිකන් දුගුරු පාටයි අමුතුම පාටක් තියෙනවා.